මේ අතර තියෙන Excel table එක මේ අතට හරව ගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. Microsoft Excel වල තිරස් අතර තියෙන table එකක් සිරස් අතට හරව ගන්න. එහෙම නැත්නම් සිරස් අතර තියෙන table එකක් තිරස් අතට හරව ගන්න බොහොම පහසු ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒක තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදිහට. මම හදන්නේ මෙන්න මේ විදිහට තිරස් අතර තියෙන table එක සිරස් අතට හරව ගන්න එක. ඒ කියන්නේ මගේ මෙන්න මේ table එකේ තිරස් අතර තියෙන මෙන්න මේ headings ටික සිරස් අතට columns වලට add වෙන විදිහට table එක සිරස් අතට හදා ගන්න තමයි මම හදන්නේ. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕන මෙන්න මේ විදිහට. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ table එක සම්පූර්ණයෙන් select කරගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ table එකේ පළවෙනි cell එකේ මෙන්න මේ විදිහට cursor එක තියලා ඔයාලගේ keyboard එකේ control button එකයි A button එකයි එකපාර press කරන්න. ඒ කියන්නේ control A කියලා ගැහුවාම ඔයාලගේ table එක automatically all select වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයාලගේ table එක select වෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ table එක copy කරගන්න එක. ඔයාලගේ keyboard එකේ control C key combination එක use කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේ selected area එකේ right click කරලා මෙන්න මෙතනින් copy කියලා දෙන්න. ඊළඟට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ table එක ඔයාලට copy කරන්න අවශ්‍ය තැනට cursor එක ගිහින් තියලා ඒ කියන්නේ mouse එක මෙන්න මේ විදිහට අදාළ cell එකේ click කරලා ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාලා copy කරගත්ත table එක මෙන්න මේ විදිහට paste කරන එක. ඉතින් මෙතෙන්දී අපි සාමාන්‍ය paste කරන විදිහට නෙමෙයි ඔයාලා මේක paste කරන්න ඕනේ. මෙන්න මේ paste special කියන option එක select කරන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් paste special කියලා දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ cell එකේ right click කරලා මෙතනින් paste special කියලා දෙන්න. මම ඔයාලට මෙතනින් කරන විදිහ පෙන්නන්නම්. මම මෙන්න මේ විදිහට මගේ paste options වලට ගිහිල්ලා මෙතනින් paste special කියලා දෙනවා. එතකොට අපේ paste special dialog box එක මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ transpose කියන option එක select කරන එක. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ check box එක check කරන එක. මම මෙන්න මේ විදිහට මගේ transpose option එක select කරනවා. ඊට පස්සේ මෙතනින් okay කියලා දෙන්න. ඔයාලට පේනවා මගේ තිරස් අතර තිබුණු table එක මෙන්න මේ විදිහට සිරස් අතර හැරුණා. ඉතින් ඔයාලට පේනවා පල්ලෙහාට තිබුණු headings ටික මෙන්න මේ විදිහට වෙන වෙනම columns වලට add වෙලා මගේ table එක සම්පූර්ණයෙන්ම සිරස් අතර හැරුණා. ඒ වගේමයි මේ අතර තියෙන Excel table එකත් මේ අතට හරව ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දිත් අපිට කරන්න තියෙන්නේ අපි කලින් කරපු දේම තමයි. ඒ කියන්නේ දැන් අපි මෙතෙන්දි කරන්නේ අපේ සිරස් අතර තියෙන table එක තිරස් අතර හරවන එක. ඉතින් ඔයාලා මෙතෙන්දිත් කරන්න ඕනේ මුලින්ම අපේ table එක මෙන්න මේ විදිහට select කරලා ඊට පස්සේ අපේ table එක copy කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය තැනදී මෙන්න මේ විදිහට paste කරන එක. ඉතින් එතෙන්දි ඔයාලා paste special ගිහිල්ලා මෙතනින් transpose කියන option එක select කරලා okay කරා නම් ඔයාලගේ සිරස් අතර තියෙන table එක තිරස් අතර මෙන්න මේ විදිහට හැරෙනවා. ඉතින් ඔයාලට එදිනෙදා වැඩ කරගෙන යද්දී මෙන්න මේ විදිහට table එකක් සම්පූර්ණයෙන්ම සිරසෝ තිරස් අතර හරව ගන්න ඕන වුණොත් ඔයාලට පුළුවන් මේ option එක use කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ handy Excel tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බෙලකක් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.